සුබ දවසක් ඔයාලා හැමෝටම. ඔන්න ඉතින් මම දරස් එකෙන් ඕඩර් කරපු සුපිරි ගැජට් එකක් අද මට හම්බුණා. කියන්නත් ඉඩ මදි තමයි. ඒ වුණාට කොමින් හරි ස්පේස් එක හදාගන්නත් ඕන. ඉතින් අපි මේක මුලින් අන්බොක්ස් කරගෙන ඉමු. මෙන්න තියෙනවා මගේ අලුත් 4 channel mixer එක. හරි, අපි මේක එළියට අරන් ඉතුරු ටික කතා කරමු. පැකින් එකත් සුපිරියටම කරලා තියෙනවා. කිසිම සීරීමක්වත් නැති වෙන්න. ඔයගොල්ලන්ට පේනවා ඇති හොඳට පැක් කරලා තියෙනවා කියලා. මෙන්න තියෙනවා බරින් අඩු ප්‍රමාණයෙන් පොඩි සුපිරිම ගැජට් එකක්. ඔයගොල්ලන්ට ලේසියෙන් ඔයගොල්ලෝ යන එන හැම තැනකටම ගෙනහිල්ලා ප්ලග් ඇන්ඩ් ප්ලේ පවර් එක දුන්න වැඩ කරා. සුපිරිම ගැජට් එකක් මේක. ඔයගොල්ලන්ට පේනවා ඇති මේකේ ලයින් ඉන්පුට් තුනක් තියෙනවා. ඒ වගේම රෙකෝඩ් අවුට් එකකුත් තියෙනවා. ඒ වගේම හෙඩ්ෆෝන් අවුට් එකකුත් තියෙනවා. ඉතින් ඔයගොල්ලන්ට ලයින් එකක් විදියට මේකේ ෆැන්ටම් පවර් ඔප්ෂන් එකක් තියෙනවා. ඔයගොල්ලන්ට කන්ඩෙන්සර් මයික් එකක් ඒකට යූස් කරගන්න පුළුවන්. ඊට අමතරව ගිටාර් ඉන්පුට් එකක්, තව මයික් එකක් මේකට කනෙක්ට් කරගන්න පුළුවන්. ඒ වගේම විශේෂම දෙයක් තමයි ඔයගොල්ලන්ගේ මොබයිල් ෆෝන් එකෙන් වුණත් Bluetooth හරහා මේකට සම්බන්ධ වෙන්න පුළුවන්. ඒ වගේම තමයි USB cable එක හරහා ඔයගොල්ලන්ගේ PC එකට, ලැප්ටොප් එකට කනෙක්ට් කරලා මේක සවුන්ඩ් කාඩ් එකක් විදියටත් ඔයගොල්ලන්ට පාවිච්චි කරගන්න පුළුවන්. මේකේ මුළු අවුට්පුට් එකම ඔයගොල්ලන්ට USB cable එක හරහා ඔයගොල්ලන්ගේ iPhone එකට, ඔයගොල්ලන්ගේ Android phone එකට ඔයගොල්ලන්ට රෙකෝඩ් කරගන්න පුළුවන්. සුපිරිම ෆන්ක්ෂන් තියෙන සුපිරිම ගැජට් එකක් තමයි මේ 4 channel mixer එක. මමත් ගත්තේ දරාස් එකෙන් තමයි. ඉතින් මම දැන් මේක පාවිච්චි කරලා ගොඩාක් දවස් වෙනවා. ඔයාලත් ගන්නව නම් මේක මම රෙකමන්ඩ් කරනවා. හොඳ ක්වොලිටි එකක් තියෙන හොඳ මික්සර් එකක් කියලා මම ඔයගොල්ලන්ට රෙකමන්ඩ් කරනවා. ඉතින් ඔයගොල්ලෝ ගන්නව නම් ලින්ක් එක මම පල්ලෙහා ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියන්නම්. ඔයගොල්ලොත් අරගෙන බලලා ඔයගොල්ලන්ගේ අදහසුත් මේ වීඩියෝ එකේ පල්ලෙහා කමෙන්ට් එකක් දාගෙන යන්න. ස්තුතියි.